ඉතින් අද මම ඔයාලට ටිකක් වෙනස් විදියකට හදාගන්න පුළුවන් broken glass jelly pudding එක තමයි අරගෙන ආවේ. ඉතින් එහෙනම් දැන් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි ගෙදරදිම ජෙලි හදාගන්න හින්දා මම මේ විදිහට උතුරන උණු වතුර මිලිලිටර 500ක් අරගෙන ඒකට මම කිසිම ෆ්ලේවර් එකක් පාටක් නැති ජෙලටින් ග්‍රෑම් 20ක් දාගෙන මෙන්න මේ විදිහට හොඳට දිය කරගන්නවා. ඉතින් මේ වෙලාවේදී ඔයාලට කැමති එසෙන්ස් වර්ගයක් දාගන්න පුළුවන්. වැනිලා එසෙන්ස්, පයිනැපල් එසෙන්ස්, ඒ වගේ කැමති ඕනම එසෙන්ස් වර්ගයක් ඔයාලට දාගන්න පුළුවන් මේ වෙලාවේදී. ඊට පස්සේ මම මේකට ටින්කිරි ග්‍රෑම් 250ක් දාගන්නවා. ඊට පස්සේ ටින්කිරි ටිකක් දිය වෙනකන් අපි මේ විදිහට චුට්ටක් කලවම් කරගන්න ඕනේ. ඉතින් අපි මේ පුඩින් එක හදාගන්නේ පාට වර්ග 6කින් නිසා මම මේ ජෙලටින් මික්ස් එක දැන් හරි ප්‍රමාණවල් 6කට බෙදා ගන්නවා. ඉතින් ඒ වගේම තමයි මම දැන් මේ පුඩින් එක පාට වර්ග 6කින් හැදුවට ඉතින් ඔයාලා කැමති ප්‍රමාණයකින් පාට වර්ග ගන්න පුළුවන්. ඔයාට පාට වර්ග 4කින් 5කින් වගේ හදා ගන්නත් පුළුවන් ඔයා කැමති නම්. ඊට පස්සේ මම මේ ජෙලටින් මික්ස් එක මෙන්න මේ විදිහට හරි ප්‍රමාණවල් 6කට බෙදාගත්තා. සාමාන්‍ය එක කොටසකට මිලිලීටර 125ක් වෙන්න වගේ තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට එක කොටසකට රතු පාට කලරින් දාගන්නවා. ඊට පස්සේ මම ඒක චුට්ටක් පැත්තකින් තියලා මම තවත් කොටසකට තැඹිලි පාට කලරින් දාගන්නවා. ඊට පස්සේ මම තවත් කොටසකට කහ පාට කලරින් දාගන්නවා. ඒ වගේම තමයි තවත් කොටසකට මම කොළ පාට කලරින් දාගන්නවා. ඊට පස්සේ මම නිල් පාට කලරින් ඒ වගේම තමයි දම් පාට කලරින් මම දාගන්නවා. සාමාන්‍යයෙන් දේ දුන්නක පාට තියෙන විදිහට තමයි මම පාට වර්ග 6 අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට කොටස් 6ටම පාට වර්ග 6ක් දාගත්තට පස්සේ අපි දැන් මේ එක කොටස ගන්න එක බාස්කට් එකකට දාගන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් මේක පැය දෙකක්වත් මේ ජෙලටින් මික්ස් එක සෙට් වෙන්න ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ. ඉතින් ඒ නිසා මම පාටින් පාටට මෙන්න මේ වගේ බාස්කට් අරගෙන මේ වගේ බාස්කට් වලට දාගන්නවා. ඉතින් අපි දැන් මේ බාස්කට් 6ම පැය දෙකකට ෆ්‍රිජ් එකට සෙට් වෙන්න තියලා අපි දැන් අනිත් ජෙලටින් මික්ස් එක හදාගන්න ඕනේ. ඉතින් ඒ ජෙලටින් මික්ස් එකත් හදාගන්න මම මෙන්න මේ විදිහට උතුරන වතුර මිලිලීටර 500කට කිසිම ෆ්ලේවර් එකක් පාටක් නැති ජෙලටින් ග්‍රෑම් 10ක් දාගෙන ඒ ජෙලටින් ටික හොඳට දිය කරගන්නවා. ඊට පස්සේ මම මේකට සීනි ග්‍රෑම් 80කුත් දාගන්නවා. ඊට පස්සේ අපි දැන් මේකත් නිවෙනකම් පොඩ්ඩක් පැත්තකින් තියාගන්න ඕනේ. හැබැයි කලින් වගේ ෆ්‍රිජ් එකට නම් දාන්න එපා. මේක අපි එළියෙන් තමයි නිවෙනකම් තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි අර කලින් සෙට් වෙන්න තියපු ජෙලි ටික අරගෙන මෙන්න මේ වගේ පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. සෙට් වුණාට පස්සේ පැය දෙකකට පස්සේ තමයි අපි මේ වගේ කෑලි වලට කපා ගන්න ඕනේ. පාට වර්ග 6ම ඔයාලා හැඩයක් අවශ්‍ය නැහැ පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. ඉතින් මම අද මේ පුඩින් එක හදන්නේ මෙන්න මේ වගේ ට්‍රේ එක නිසා අපි අර දෙවැනියට හදාගත්තු ජෙලටින් මික්ස් එක නිවුනට පස්සේ මෙන්න මේ විදිහට ට්‍රේ එකට දාගෙන ඊට පස්සේ මම අර පාට ජෙලි කැලි ටිකත් මෙන්න මේ විදිහට දාලා හොඳට චුට්ටක් කලවම් කරගන්නවා. ඉතින් අපි අර දෙවැනියට කිසිම පාටක් දාන්න නැතුව හදාගත්තු ජෙලි මික්ස් එක හොඳට මතක තියාගන්න. හොඳටම නිවුනට පස්සේ තමයි අපි මේ විදිහට පුඩින් ට්‍රේ එකට දාගන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට රැපින් පේපර් එකකින් වහලා මේක පැය දෙකක් ෆ්‍රිජ් එකේ තියාගන්නවා. ඉතින් මේ තියෙන්නේ පැය දෙකකට පස්සේ ඊට පස්සේ මම මෙන්න මේ විදිහට හැන්දකින් පොඩ්ඩක් ගලව ගන්නවා මේක. මොකද මම දැන් මේක පිඟානක් උඩින් තියලා අනිත් පැත්ත හරව ගන්න නිසා මේ පුඩින් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට පිඟානක් උඩින් තියලා මෙන්න මේ වගේ හිමීට අනිත් පැත්ත හරව ගන්න ඔයාලා. ඉතින් මම හිතනවා මම කියලා දීපු ක්‍රමය ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඉතින් ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.